මිත්‍රයා, අද අපි බලන්න යන්නේ මාතර දිස්ත්‍රික්කයේ වැලිගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයේ කඹුරුගමුව බටහිර ග්‍රාම නිලධාරී කොට්ටාසයට අයත් අලෙවි කරන්නට තිබෙන නිවාස දෙකක් සහිත ඉඩමක් පිළිබඳව තොරතුරු. ඉතින් ඒ වගේම මිත්‍රයා, වීඩියෝට කැමති නම් ලයික් එකක් දාන්න. ඔයාට ඉඩමක් අවශ්‍ය කරන්නේ කොහෙන්ද කියලා කමෙන්ට් කරන්න. ඒ වගේම චැනල් එකට අලුත් නම් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. ඉඩමක් නිවසක් මිලදී ගැනීමට බලාපොරොත්තු වෙන සිටින ඔබගේ නෑදෑ හිත මිතුරන්ටත් දැක ගන්නට වීඩියෝ ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මිත්‍රයා, හදිසි මුදල් අවශ්‍යතාවයක් නිසා අලෙවි කරනු ලබන මේ නිවාස දෙකක් සහිත ඉඩමේ ඉඳලා ගාලු පාරට තියෙන්නේ මීටර් 150කටත් වඩා අඩු දුරක්. දුම්රිය ස්ථානයට මීටර් 300කටත් වඩා අඩු දුරකින් පිහිටලා තිබෙන මේ ඉඩමේ ඉඳලා කොටවිල පිහිටලා තිබෙන මාතර නව දිස්ත්‍රික් රෝහලට මාතර අධිකරණ සංකීර්ණයට කිලෝමීටර් දෙකකටත් වඩා අඩු දුරක් තමයි තියෙන්නේ. ගරාඬුව කාපට් පාරට මූණලා පිහිටලා තිබෙන මේ නිවසේ ඉදි කරලා තිබෙන නිවාස දෙකට කිසිදු අය කිරීමක් කරන්නේ නෑ. ඉතින් මේ ප්‍රදේශය ගැන කිව්වොත් සංචාරක කර්මාන්තය ශීඝ්‍රයෙන් වර්ධනය වෙමින් පවතින ප්‍රදේශයක් තමයි කඹුරුගමුව බටහිර ග්‍රාම නිලධාරී කොට්ටාසයට අයත් මේ ප්‍රදේශය. ඉතින් මේ ඉඩමට ඉදිරියෙනුත් සංචාරක හෝටලයක් තියෙනවා. ගාලු පාරට ආවම එක දිගටම තියෙන්නේ සංචාරක හෝටල්. වැලිගම කොට්ටාසය තුළ පවතින විශාලතම හෝටලය බවට හඳුන්වන ධම්මික පෙරේරා මහත්මාණන්ගේ සංචාරක හෝටලයට තියෙන්නේත් මෙතන ඉඳලා මීටර් 400කටත් වඩා අඩු දුරක්. ඉතින් මේ ප්‍රදේශයේ පර්චේස් එක මිල ගණන් කිව්වොත් අඩුම ලක්ෂ 8ක්වත් වෙනවා මේ ප්‍රදේශයේ පර්චේස් එකක්. ඉතින් මේ අලෙවි කරන්නට තිබෙන ඉඩමෙහි තිබෙනවා පර්චේස් 30ක්. පර්චේස් එකක් රුපියල් ලක්ෂ 8කටම තමයි අලෙවි කරන්නට බලාපොරොත්තු වෙන්නේ. නමුත් හදිස්සි මුදල් අවශ්‍යතාවය නිසාවෙන්ම ඔබට නැවත මිල ගණන් සාකච්ඡා කරගන්නටත් හැකියාව තිබෙනවා. දැනට ලංකාවේ තිබෙන ඔප්පු අතර වටිනාම ඔප්පුව වශයෙන් හඳුන්වන බිම්සවි ඔප්පුවක් තමයි මේ ඉඩමට තියෙන්නේ. ඉතින් විශේෂයෙන්ම සංචාරක කර්මාන්තයට වගේම පදිංචියටත් ඉතාමත්ම සුදුසු මේ ඉඩම මිලදී ගැනීම සඳහා ඇමතුමක් ලබා ගන්න ඉඩම් හිමිකරු කියන දුරකථන අංකය මගින් දයාලාල් මහත්මාණන්ට. ඉතින් ඒ වගේම මිත්‍රයා, සම්ඩැක් ෆැමිලි අපේ ආයතනය මගින් පවත්වන දැන්වීම් දන්සල නමින් අපි හඳුන්වන නොමිලේ ඉඩම් නිවාස අලෙවි කර ගැනීමට දැන්වීම් නිර්මාණය කරලා දෙන අපගේ වෙසක් පෝය වෙනුවෙන් පවත්වනු ලබන වැඩසටහන මෙවරත් ක්‍රියාත්මකයි. දැන්වීම් නිර්මාණය කරලා YouTube, Facebook, TikTok, Instagram මගින් ප්‍රචාරය කරන්නට අපි මෙවරත් සූදානමින් සිටිනවා. ඉතින් ඔබට නිවසක් හෝ ඉඩමක් අලෙවි කර ගැනීමට තිබෙනව නම් දැන් මම අපට ඇමතුමක් ලබා දෙන්න. 070 330 752 දුරකථන අංකයට. ඉතින් නැවත හමු වෙනතුරු ප්‍රාර්ථනා කරන ඔබ සැමටම ජය සතුට උදා වේවා. අපි සම්ඩැක් ෆැමිලි.